Hi, welcome back to English Tube. අපි අද ඉගෙන ගන්න යන්නේ continuous tense එක. Continuous tense කියලා කියන්නේ යම්කිසි දෙයක් කෙරමින් පවතින දෙයක් අපි විස්තර කරනකොට තමයි continuous tense එක පාවිච්චි කරන්නේ. එතකොට continuous tense එක අපි පාවිච්චි කරනවා වර්තමාන කාලයේදී, අතීත කාලයේදී, අනාගත කාලයේදී. එතකොට මේ මොහොතේ හෝ පසුගිය මොහොතක හෝ අනාගතයේ සිදු වෙමින් පවතින දෙයක් විස්තර කරන්න තමයි continuous tense එක පාවිච්චි කරන්නේ. එතෙන්දී අපි කරන්නේ ඇත්තරම ක්‍රියාපදයේ බේස් verb එක අරගන්න. ඒ කියන්නේ මූලික ක්‍රියාපදේ අරගෙන කාලය අනුව, ඒ කියන්නේ අතීත කාලද, වර්තමාන කාලද, අනාගත කියන කාලය අනුව අපි තෝරගන්නවා P verb එකක්. auxiliary verb එකක් කියලා මම ඔයාලට මුලින් කිව්වා. B verbs කියන එක අපි B verb එකක් ගන්නවා එතෙන්දී. B verb එක තෝරගන්නේ උක්තය අනුව සහ කාලය අනුව. ඒතර B verb එක තෝරගෙන base verb එකට අපි ing එකතු කරනවා. දැන් අපි උදාහරණයක් ගත්තොත් මෙහෙම. දැන් I eat fish කියන එක වර්තමාන කාලයේදී අපි I eat fish කියලා කියන්නේ මම මාළු කනවා. කියන්නේ මම සිරිතක් විතර කනවා කියන එකනේ. අපි continuous tense එකේදී මේක කරන්නේ eat කියන එකට අපි ing දාගන්නවා. eating වෙනවා. එතකොට සුදුසු B verb එක අපි ගන්නවා. එතකොට I am කියලා තමයි B verb එක ගන්නෙ. එතකොට I am eating fish. ඒ කියන්නේ මම මේ මොහොතේ මාළු කමින් ඉන්නවා කියන එක තමයි ඒකෙන් අදහස් කරන්නේ. අපි බලමු උක්ත ඒක වචනයක් හැටියට ගත්තොත් දැන් he eats fish. ඔහු මාළු කනවා. එතෙන්දිත් අර වගේම මේක අර සිරිතක් විදිහට කරනවා කියන එක තමයි මෙතන අදහස් වෙන්නේ. continuous tense එකේදී අපි කියන්නේ ඔහු මේ මොහොතේ මාළු කකා ඉන්නවා කියන එක අදහස් කරනකොට අපි he කියන එකට අනුව අපි ගන්න B verb එක is. එතකොට he is eating fish. ඔහු මාළු කමින් සිටිනවා. මේ මොහොතේ කමින් සිටිනවා. අන්න එහෙම අපි continuous tense එක වර්තමාන කාලයේදී පාවිච්චි කරන්නේ. එතකොට අතීත කාලයේදී අපි කරන්නේ ඒ විදිහමයි base verb එක ගන්නවා. base verb එක කරන එකට ing එකතු කරනවා. එතකොට අතීත කාලයට අදාළ B verb එක අපි පාවිච්චි කරනවා. දැන් උදාහරණයක් හැටියට අපි example දෙකම ගත්තොත් දැන් ඔහු he ate fish. ඔහු මාළු කෑවා. එතකොට ඒක අතීත කාලයේදී continuous tense එකට දැම්මොත් කෙරමින් පවතින දෙයක් අපි ඉස්සර ගන්න ගත්තොත් එතකොට he was eating fish. කියන්නේ ඔහු මාළු කමින් සිටියා. අතීතේ ගැන අපි කතා කරන්නේ. එතකොට අපි දැන් I ගත්තොත් මම කියන අපි I ගත්තොත් I ate fish. මම මාළු කෑවා. එතකොට continuous tense එකේදී I was eating fish. was වර්ගින් දෙක පාවිච්චි කරන්නේ B verb එකේදී. ඒකචන නම් was බහුවචන නම් verb. base verb එකට ing එකතු වෙනවා. එතකොට I was eating fish, he was eating fish, they were eating fish. අපි එහෙමයි continuous tense එක අතීතයේ හදන්නේ. හරි. එතකොට අපි බලමු දැන් අනාගත කාලයේදී continuous tense එක හදන හැටි. අනාගත කාලේදී අපි කරන්නේ base verb එකට ing එකතු කර ගන්නවා. අනාගතයේ අපි පාවිච්චි කරන්නේ will be. එතකොට he will eat fish කියන එක අනාගත කාලයේ තියෙන වාක්‍යය අපි continuous tense එකට දානකොට he will be eating fish. එනෝ මාළු කමින් සිටීවි. එතකොට I will eat fish කියන එක ගත්තොත් I will be eating fish. මම මාළු කමින් සිටීවි. ඒ කියන්නේ යම්කිසි දෙයක් කෙරමින් පවතින කියන අදහසයි එතන ඒ අදහසයි එතන තියෙන්නේ. හරි. එතකොට මම හිතනවා continuous tense එක ඔයාලට දැන් පැහැදිලි ඇති කියලා. මෙතෙදි මම තව පොඩි දෙයක් මතක් කරන්න. දැන් අපි අතීත කාලේදී ගොඩක් වෙලාවට මේ continuous tense එක පාවිච්චි කරනකොට මේක වඩා සුදුසුයි අවස්ථා දෙකක් ගැන කතා කරනකොට. උදාහරණයක් මම ඊයේ ගෙදර එනකොට ඔහු පොතක් කියවමින් සිටියා. ඒ කියන්නේ අර ක්‍රියාවන් දෙකක් තියෙනවා. ඒ කියන්නේ වාක්‍ය දෙකක් ඇත්තටම. සිදුවීම් දෙකක් තියෙනවා. එකක් සිදු වෙනකොට තව එකක් සිදු වෙමින් පවතිනවා. අන්න ඒ වගේ අවස්ථාවකට තමයි අපි අතීතයේ ගොඩක් වෙලාවට continuous tense එක පාවිච්චි කරන්නේ. හරි. අපි මෙන්න මේ උදාහරණයක් ගමු. අපි හිතමු මම ඊයේ ගෙදර එනකොට කේමි පොතක් කියවමින් සිටියා. අර එනකොට එන විට කියන අදහස හඟවන්න අපි වචනයක් පාවිච්චි කරනවා when කියලා. when when. එතන අපි when කියන එක දාලා අපි වාක්‍ය හදලා බලමු. When I came home yesterday. මම ඊයේ ගෙදර එනකොට Kemi was reading a book. Kemi පොතක් කියවමින් සිටියා. එතන බලන්න දැන් අර when I came home yesterday Kemi was reading a book. මේ සිදුවීම් දෙකම අතීතයේ සිදුවෙන්නේ. When I came home මම ගෙදර එනකොට Kemi පොතක් කියවමින් හිටියා. When I came home Seja was eating an ice cream. මම ගෙදර එනකොට අපිට yesterday කියන දාන්න පුළුවන් නොදයින්න පුළුවන්. When I came home Seja was eating an ice cream. කියන්නේ මම එනකොට Seja ice cream එකක් කකා හිටියා. දැන් මට එතන මුල කොටස continuous tense නෙමෙයි past tense. දෙවෙනි කොටස continuous යන්නේ. අපි බලමු තව එකක් දෙකම continuous වෙන. අපිට මෙහෙම කියන්න පුළුවන්. When the phone was ringing he was cooking. ඒ කියන්නේ phone එකත් ring වෙනවා. එයා ඔයෙම පවතිනවා. එහෙම නැත්නම් when the phone rang he was cooking. එහෙම කියන්නත් පුළුවන්. ඒ වගේම අනාගත කාලෙත් අපි මේ වගේ අවස්ථා දෙකක් අරගෙන එකක් continuous දාන්න පුළුවන්. දැන් when I come home he will be reading a book. When I come home he will be studying. ඒ කියන්නේ මම ගෙදර එනකොට හෙට ඔහු
පොතක් කියවමින් සිටීවි. එතන බලන්න when I come home කියන එක present tense වගේ තමයි තියෙන්නේ. නමුත් අපි අදහස් කරන්නේ ඉදිරි. දැන් when I come home tomorrow කියලා දාන්න පුළුවන්. ඒතර අනිවාර්යයෙන් හෙට කියලා වෙනවා. tomorrow නැතිව දැම්මොත් when I come home he will be reading a book. He will be sleeping. ඒ වගේ අර එතෙන්දිත් අපි අවස්ථා දෙකක් ගැන කියනවා. එකක් අපි සරල වර්තමාන විදිහට පෙන්නලා තිනවා. අනිත් කැල කන්ටිනියස් විදිහට දාලා තියෙනවා. අපි තව උදාහරණයක් බලමු මෙන්න මේක. මම කෝ අපි කන්ටිනියස් ටෙන්ස් එක පාවිච්චි කරනවා යම්කිසි දෙයක් කෙරෙමින් පවතන කියලා අදහස් කරන්න. ඊට අමතරව අපි තව යෙදුමක් තියෙනවා. අපි තව ක්‍රමයක් තියෙනවා මේ කන්ටිනියස් ටෙන්ස් එක පාවිච්චි කරන්න. දැන් උදාහරණයකට I am going to the town. ඒ කියන්නේ මම I am going to the town කියලා එතනින් කියන්නේ මේ මම මේ මොහොතේ ටවුන් එකට යනවා කියන අදහස් කරන්නත් පුළුවන්. අපි මෙහෙම හිතන්න. මෙහෙම දෙයක් හිතමු. දැන් ඔයා තව ටික තව පැයකින් හරි දෙකකින් හරි දවසකින් හරි ඔයා ටවුන් එකට යන්න හිතන් ඉන්නවා. එතෙන්දී ඔයාලට කියන්න පුළුවන් ඒ ස්ථිර අධිෂ්ඨානයෙන් ඔයා යම්කිසි දෙයක් කරන්න ප්ලෑන් කරන දෙයක් ගැනවා කතා කරද්දී කන්ටිනියස් ටෙන්ස් එක දානවා. I am going to the town. ඒ කියන්නේ මම ටවුන් එකට යනවා. ඒ කියන්නේ මම කොහොමද ටවුන් එකට යනවා කියන එක ඉතින් අදහස් කරන්නේ. ඒ මේ මොහොතේ යනවා වෙන්නත් පුළුවන්. එයා ඉදිරියදී යන්න හිතන දෙයක් කියලා කියනටත් පුළුවන්. ඒතර I will go to the town කියලා කියන්නේ මම ටවුන් එකට යනවා කියන එක. ඔය දෙකේ පොඩි වෙනසක් තියෙනවා. දැන් I will go to the town කියන්නේ ඔයා ප්ලෑන් කරලා තියෙනවා අනාගත දවසක ටවුන් එකට යන්න. හරි ඒක ප්ලෑන් කරලා තියෙන එක. දැන් I am going to the town tomorrow කියලා කිව්වොත් ඒක නෝ හරි අදිෂ්ඨානයකින් උමනාවකින් කියලා අනිවාර්යයෙන්ම ටවුන් එකට යනවා. අන්න ඒ වගේ පොඩි වෙනසක් හදලා තියෙනවා. ඔය අනිවාර්යයෙන්ම අදිෂ්ඨානකින් හරි මේ ආවේගශීලී හරි මොකක් හරි කරන්න හදන දෙයක් ඔයාට එහෙම කියන්න පුළුවන්. I am going to the town කියලා. ඒ කියන්නේ ඔයා ටවුන් එකට යන්න ඕනේ නැහැ. නෑ මම ටවුන් එකට යනවා. අන්න ඒ වගේ උදාහරණයක්. You don't have to go to the town. No, I am going to the town. අන්න ඒ වගේ උදාහරණයක් අපිට මට පෙන්නන්න පුළුවන්. හොඳයි. ඊළඟට බලමු නැතාර්ථය. නැතාර්ථය හරිම ලෙසි අපි present tense එකේ past tense එකේ future tense එකේ තුනේදීම කරන්නේ not කියන එක පාවිච්චි කරන එක තමයි. එතකොට දැන් I am eating fish කියන එක අපි කියන්නේ I am not eating fish. be verb එකට පස්සේ not එක දානවා. I am not eating fish. past tense එකේදී I was not eating fish. future tense එකේදී I will not be eating fish. හරි. එතකොට අපි he ගත්තොත් he is eating fish, he is not eating fish. He was eating fish, he was not eating fish. He will be eating fish, he will not be eating fish. හරි. එතකොට ප්‍රශ්නාර්ථය. දැන් වලට ප්‍රශ්නාර්ථය මේක හිතා ගන්න පුළුවන් වෙන්න ඕනේ. අපි වහන්නේ I am eating fish. ඒකේ ප්‍රශ්නාර්ථය වෙන්නේ am I eating fish? මම මාළු කමින් සිටිනවද? එතකොට past tense එකේදී was I eating fish? future tense එකේදී will I be eating fish? මම මාළු කමින් සිටීවිද? මම හිතනවා කන්ටිනියස් ටෙන්ස් එක පැහැදිලි කියලා. හරිම සරලයි. ඕනම බේස් verb එකක් අරගන්න. බේස් verb එකට ing දාන්න. සුදුසු be verb එක තෝරගන්න. අතීත වර්තමාන කාලද අනාගත කාලද කියන එක සලකලා බලලා be verb එක පාවිච්චි කරලා මේ බේස් verb එකට ing එකතු කරලා ඔයාලට පුළුවන් කන්ටිනියස් ටෙන්ස් එක හදාගන්න. හරි. හොඳයි. අපි එහෙනම් අදට මෙච්චරයි කන්ටිනියස් ටෙන්ස් එක කතා කරන්න තියෙන්නේ. අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. If you are new to my channel, subscribe and click the notification bell. Share it with your friends. I will see you in the next.